දේශනය අප විසින් 12 මහා ජනපද සම්බන්ධව සිදු කරපු ගවේෂණයෙන් මෙතෙක් ලද ප්‍රතිඵල ඔබ සමග බෙදා ගන්න අදහස් කළා. නමුත් මෙම ස්ථාන මුළුමනින්ම සනාථ කර ගැනීම සඳහා එම එක් ජනපදය තුළ පිහිටියායේ මූලාශ්‍ර වල සඳහන් වන ග්‍රාමයන් ඒ වගේම අනිකුත් වැදගත් ස්ථාන සැලකිය යුතු ප්‍රමාණයක් තහවුරු කර ගැනීම අවශ්‍ය වෙනවා. ඒ අනුව මෙම ගවේෂණ කටයුතු ඉදිරියට කරගෙන යන ගමන් ලබා ගන්න තොරතුරු ඉදිරි වැඩසටහන් තුළින් ඔබ වෙත රැගෙන ඒමට අපි බලාපොරොත්තු වෙනවා. අද වැඩසටහන 12 මහා ජනපද සම්බන්ධව වෙන් කරපු නිසා මෙම වැඩසටහනෙන් එම ජනපද පිළිබඳව ඔබව දැනුවත් කිරීමට ඒ වගේම මේ ජනපදයන් වලට අදාළ විශේෂ ස්ථාන සනාථ කරගත් සාක්ෂි සහ සාධක ඉදිරි වැඩසටහනකින් ඔබ වෙත ගැනීමටත් අප තීරණය කළා. අපි මුලින්ම බලමු මගධ ජනපදය සම්බන්ධව. එතන මගධ රාජධානිය පිළිබඳව ඉගියා බලංගොඩ ආනන්ද මෛත්‍රී මහානාහිමියන් විසින් රචනා කරන ලද ශාක්‍ය මුනීන්ද්‍රාවදානයේ හෙවත් සිද්ධාර්ථ ගෞතම බුද්ධ චරිතය නැමැති ග්‍රන්ථයෙන් ලබා ගන්න පුළුවන් වුණා. අපි හැමෝම මේ ග්‍රන්ථය බුද්ධ චරිතය ග්‍රන්ථය කියලා කිව්වම දන්නවා. වර්ෂ 1985 දී තමයි බලංගොඩ ආනන්ද මෛත්‍රී හිමියන් එම ග්‍රන්ථය රචනා කරන්නේ. එම ග්‍රන්ථය මෙන්න මේ ආකාරයට දක්වලා තියෙනවා. මෙතන ගංගා නදිය ලෙස දක්වලා තියෙන්නේ මහවැලි ගඟ, චම්පා නදිය කියලා සඳහන් කරලා තියෙන්නේ අඹන් ගඟ. ඒ වගේම වින්ධ්‍යා කඳුවැටිය කියලා නම් කරලා තියෙන්නේත් මධ්‍යම කඳුකරයේ එක් කොටසක් හැඳින්වීමට අතීතයේ පාවිච්චි කරපු නාමයක් විදිහට. සෝන නදිය කියලා කියන්නේ කලා ඔයට. පස්සේ කාලෙක මේ සෝන නදිය කියන වචනය ගෝන නදිය ලෙස ව්‍යවහාරයේ පාවිච්චි කරලා තියෙනවා. ඒ අනුව මගධ රාජධානියේ උසු දිග මහවැලි ගඟේ අතුගංගාවකින් ඉවර වෙලා තියෙනවා කියන කාරණය අපිට වැටහෙනවා. ඒ වගේම නැගෙනහිර දිශාව අඹන් ගඟෙන්ද නිර්ත දිග දිශාව මධ්‍යම කඳුකරයේ ආරම්භක කඳුවැටි වලින්ද ඒත් එක්කම බටහිර දිශාව කලාවෙන්ද සීමා වෙලා තිබිලා තියෙනවා. ඒ අනුව මේ බුද්ධ චරිතය නැමැති ග්‍රන්ථයේ සඳහන් කර ඇති ප්‍රදේශය වර්තමාන මාතලේ දිස්ත්‍රික්කයට අයත් දඹුල්ල සහ මාතලේ අතර වූ ප්‍රදේශයක් බව අපට වටහා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. මගධ ජනපදය ගැන ත්‍රිපිටකය තුළද සඳහන් කරලා තියෙනවා. ත්‍රිපිටකයේ චක්කවර්ති සූත්‍රය ආරම්භයේදීම මෙන්න මේ වගේ සඳහනක් තියෙනවා. ඒ සිංහල පරිවර්තනයේ අවශ්‍ය තැන් මම උපුටාගෙන කියන්නම්. භාග්‍යවතුන් වහන්සේ මගධ රට මාතුලා නම් ගමෙහි වැඩ වාසය කළාහුය. ඒ අනුව අපට පැහැදිලි වෙනවා මේ මාතුලා කියන ග්‍රාමයේ පිහිටලා තිබිලා තියෙන්නේ පුරාණ මගධ රාජ්‍ය තුල බව. මාතුලා කියලා කියන්නේ වර්තමාන මාතලේ නගරයට භාවිතා කරපු පුරාණ නාමයක්. ඒ බව ශ්‍රී සිංහලයේ කඩේම් පොත, ලංකාදීපයේ කඩේම් පොත වැනි පොත් විමර්ශනය කිරීමේදීද පැහැදිලිව හඳුනාගත හැකි බව වර්ෂ 2020 ජූලි මාසයේ 26 වන දින ඉරිදා ලංකාදීප පුවත්පතෙහි රසවිත කියන කොටසේ 3 වන පිටුවේ තිලිනි ගුණසේකර කියන මහත්මිය විසින් පළ කරන ලද ලිපියේ සඳහන් කරලා තියෙනවා. මේ තියෙන ඒ ලිපියේ ඡායා පිටපතක්. පාසල් විෂය නිර්දේශය සඳහා අනුමත අනුරාධපුර මධ්‍යතන යුගයට අදාළ ලංකා සිටිය මෙත් මාතර ජනපදයේ මෙන්න මේ විදිහට දක්වලා තියෙනවා. ඒ අනුව මගධ රාජ්‍ය තුළ පිහිටා තිබූ ප්‍රදේශය සැකවින් මේ තිරයේ දිස්වන සිතීමේ ලකුණු කර ඇති ආකාරයට අපිට දක්වන්න පුළුවන්. ඒත් එක්කම තව කාරණයක් මෙතනදී සඳහන් කරන්න ඕනේ. මාතුල නමින් ප්‍රදේශයක් වර්තමාන කෑගල්ල දිස්ත්‍රික්කය තුලත් පවතිනවා. අපි දන්නවා වලගම්බා රජු දවස ත්‍රිපිටකය ග්‍රන්ථාරූඪ කරා කියන කාරණාව. එම ග්‍රන්ථාරූඪ කරන කර්තව්‍ය සිද්ධ වෙලා තියෙන්නේ මේ අපි කතා කරන කෑගල්ලේ පිහිටි මාතුල කියන ජනපදයේ
මා තුල අලුලෙන කියලා තමයි ඒ ස්ථානය අපි ව්‍යවහාරයෙන් දන්නේ. ඒත් එක්කම පුන්න තෙරුන් වහන්සේ මෙම ස්ථානයේ වැඩ සිට කමඨහන් වඩන්න උත්සාහ කරලා තියෙනවා කියන කාරණය ත්‍රිපිටකයේ සඳහන් වෙලා තියෙනවා කියන එකත් මේ අවස්ථාවේදී මතක් කරන්න ඕනේ. ඒ සම්බන්ධව අපි ඉදිරි වැඩසටහනකින් කතා කරමු. මගධ ජනපදය සාතික කරගත්තට පස්සේ අපි ඊළඟට පෙළඹුණා සිද්ධාර්ථ බෝසතාණන් බුද්ධත්වයට පත් වූ ස්ථානය සම්බන්ධව යම්කිසි ඉගයක් ලබා ගන්න. ත්‍රිපිටකයේ සඳහන් වන පරිදි බෝසතාණන් බුද්ධත්වය ලැබලා තියෙන්නේ මගධ රාජ්‍ය තුල. ඒ බව ත්‍රිපිටකයේ දීඝනිකායේ මහා වග්ගපාළියේ මහා සමය සූත්‍රයේ මෙන්න මේ වගේ දක්වලා තියෙනවා. එහි සිංහල පරිවර්තනයේ අවශ්‍යතාවය මම උත්තරගෙන ඔබට කියන්නම්. භාග්‍යවතුන් වහන්සේ බුදු වූයේ මගධයේදීය. භාග්‍යවතුන් වහන්සේගේ බුදු වීම මගධ ජනපදයෙහි වූයේද කියලා. ඒත් එක්කම ගෞතම බුදුන් වහන්සේ බුද්ධත්වය ලබා ඇත්තේ මගධ රාජ්‍යයට අයත් උරුවෙල් නම් ප්‍රදේශයේ බව දැක්වෙන සඳහන මහා වංශයේ තියෙනවා. ඒ බව මහා වංශයේ මුල් කෘතිය ආධාරයෙන් දෙහිවල නැදිමාලේ බෞද්ධ සංස්කෘතික මධ්‍යස්ථානයේ අධ්‍යක්ෂ කිරම විමලජෝති හිමියන් විසින් සංස්කරණය කොට සිංහල භාෂාවට පරිවර්තනය කරන ලද මහා වංශය නැමැති ග්‍රන්ථයේ පළමුවෙනි පරිච්ඡේදයේ මෙන්න මේ වගේ සඳහන් කරලා තියෙනවා. ත්‍රිපිටකයේ තවත් තැනක සඳහන් වෙනවා සිද්ධාර්ථ බෝසතාණන් බුද්ධත්වය ලැබලා තියෙන්නේ මගධ රාජ්‍ය තුල තිබුණු උරුවේලා නම් දනව්වේ සේනානි නම් ගම ආසන්නයේ කියලා. ඒ බව ත්‍රිපිටකයේ මජ්ක්‍ධිම නිකායේ අරිය පරිේෂණ සූත්‍රයේ මෙන්න මේ වගේ සඳහන් වෙනවා. එහි සිංහල පරිවර්තනයේ අවශ්‍ය තැන් මම උපුටා අරගෙන ඔබට කියන්නම්. මගධ දනව්වේහි පිළිවෙලින් සැරිසරන්නේ උරුවේලායෙහි සේනානිකමය කරා පැමිණීමි. ඒ අනුව උරුවේලායෙහි සේනානිකමට ආසන්න වූ ස්ථානයක ගෞතම බුදුන් වහන්සේ බුද්ධත්වයට පත් වී ඇති බව අපිට වටහා ගන්න පුළුවන්. සිද්ධාර්ථ බෝසතාණන් බුදු වූ ස්ථානය හිරිවඩුන්න ලෙස අදහසක් මේ පිළිබඳව අධ්‍යයනයක යෙදී ඇති මීවර පලානේ ශ්‍රී ධම්මාලංකාර හිමියන් සහ විදුලි ඉංජිනේරු සිසිර පෙරේරා මහත්මයා යෝජනා කරලා තියෙනවා. අපගේ ගවේෂණය තුළින් මගධ ජනපද සීමාවට පිටතින් වනාන්තරය තුළ මෙම ස්ථානයේ පිහිටා තිබූ බව සොයාගත්තා. එකල මෙම ප්‍රදේශයේ වාසය කළ ජනයා බුදුන් වහන්සේව හඳුන්වා ඇත්තේ සිරි යන නාමයෙන් බවත් මෙම ස්ථානය සිරි වැඩ පුන්න ස්ථානය ලෙසින් ජනයාගේ ව්‍යවහාරයට පැමිණලා වර්තමානයේදී හිරිවඩුන්න ලෙස වෙනස් වී ඇති බවත් මේ පිළිබඳව ගවේෂණය කළ සිසිර පෙරේරා මහත්මයා පෙන්වා දීලා තියෙනවා. සිද්ධාර්ථ බෝසතාණන් වහන්සේ බුදු වුණු ස්ථානය හිරිවඩුන්න ලෙස අපේ අධ්‍යයනය තුළින් කොහොමද අපි තහවුරු කරගත්තේ කියන සාක්ෂි සාධක අපි ඉදිරි වැඩසටහනකින් ඔබට ඉදිරිපත් කරන්නම්. අපි මගධ දේශයේ පිහිටා ඇති පංච පර්වත පිළිබඳව අධ්‍යයනය කරා. බලංගොඩ ආනන්ද මෛත්‍රී මහානාහිමියන් විසින් රචනා කරන ලද බුද්ධ චරිතය නැමැති ග්‍රන්ථයේ මෙන්න මේ වගේ සඳහනක් තියෙනවා. ගාලක් වටේ බැඳි වැටක් මෙන් නුවර හාත්පස වේහාර වේපුල්ල ගිජ්ජකෝට ඉසිගිලි පාණ්ඩව යන පර්වත පස පිහිටියේය කියලා. ඒ අනුව වැටහෙනවා අපිට මේ වේභාර වේපුල්ල ගිජ්ජකෝට ඉසිගිලි පාණ්ඩව යන පර්වත පහ මගධ රාජධානිය වටා පිහිටා තිබුණු බව. මේ පිළිබඳව අප විසින් සිදු කරපු ගවේෂණයේදී වේභාර සහ ඉසිගිලි යන පර්වතයන් අපි හඳුනා ගන්නු ලැබුවා. වේභාර පර්වතය කියලා කියන්නේ මාතලේ අලු විහාරයේ පිහිටා තිබෙන පර්වතය. එම පර්වතය හඳුනාගත් ආකාරයත් අපි සාක්ෂි සාධක ඇතුව අපට ඉදිරිපත් කරන්නම් ඉදිරි වැඩසටහනකින්. ඒත් එක්කම ඉසිගිලි පර්වතය ලෙස හඳුන්වලා තියෙන්නේ වර්තමානයේ රංගිරි දඹුල්ල ලෙස හඳුන්වන දඹුල්ලෙන් විහාරය. එම කාරණා දෙකම මීට පෙර රත්ගම ධම්ම ගවේෂී හිමියන් විසින් නිවැරදිව පෙන්වලා තියෙනවා කියන කාරණයත් මේ අවස්ථාවේදී මතක් කරන්න ඕනේ. ඒ අනුව වැටහෙනවා අනිත් පර්වත තුනත් මේ ප්‍රදේශයේම පිහිටා තිබිය යුතුයි කියලා. ඒ අනුව රත්ගම ධම්ම ගවේෂී හිමියන් විසින් යෝජනා කරන ස්ථාන නිවැරදි විය හැකි බවට අනුමානයක් ගොඩනගා ගන්න පුළුවන්.
ඒත් එක්කම අපි ඊළඟට රජගහ නුවර සම්බන්ධව අධ්‍යයනය කළා. රාජ්‍ය පාලකයන්ගේ ගෘහයන් පිහිටි නුවර යන අදහස ඇති රාජගෘහ නුවර යන නාමය උච්චාරණ පහසුව සලකලා පසු කාලයක රජගහ නුවර වුණු බව ත්‍රිපිටකයේ සඳහන් වෙනවා. ආනන්ද මෛත්‍රී හිමියන් විසින් රචනා කරපු බුද්ධ චරිතය ග්‍රන්ථයේ රජගහ නුවර පිළිබඳව මෙන්න මේ වගේ සටහනක් යොදලා තියෙනවා. ඒ අනුව රජගහ නුවර කියලා කියන්නේ මගධයේ අගනුවර බවත් එය මගධ රාජධානිය තුල පිහිටා තිබිය යුතු බවත් අපට වැටහෙනවා. අපගේ ගවේෂණය තුළින් අපි තහවුරු කරගත්තා සිගිලි පර්වතය පිහිටා තිබෙන්නේ රජගහ නුවර ආසන්නයේ කියන කාරණය. ඒ බව ත්‍රිපිටකයේ මජ්ක්‍ධිම නිකායේ ඉසිගිලි සූත්‍රයේ මෙන්න මේ වගේ සඳහන් වෙනවා. එහි අවශ්‍ය කොටස් මම උපුටා අරගෙන ඔබට ඉදිරිපත් කරන්නම්. භාග්‍යවතුන් වහන්සේ රජගහ නුවර ඉසිගිලි පර්වතයේහි වැඩවසන සේක. ඒ අනුව ප්‍රත්‍යක්ෂ වෙන්නේ බුදුන් සමයේදී රජගහ නුවර ලෙස හැඳින්වූ ප්‍රදේශයේ පිහිටා ඇත්තේ වර්තමාන දඹුල්ල නගරයට යාබදව බව. ශීතවනය පිහිටා තිබී ඇත්තේ රජගහ නුවර ආසන්නයේ බවත් කියවෙනවා. ඒ බව බලංගොඩ ආනන්ද මෛත්‍රී හිමියන් විසින් රචනා කරපු බුද්ධ චරිතය නැමැති ග්‍රන්ථයේ මෙන්න මේ වගේ සඳහන් කරලා තියෙනවා. මෙම ශීතවනය යනු මිනි පිට්ටනියක් බවත් එම ග්‍රන්ථයේම සඳහන් කරලා තියෙනවා. ඒ අනුව ශීතවනය පිහිටා තිබී ඇත්තේ දඹුල්ල ආසන්නයේ ඇති ඉබ්බන් කටුව මහා සුසාන භූමිය හමු වූ ප්‍රදේශයට යාබදව බව අපට අනුමාන කරන්න පුළුවන්. මේ සම්බන්ධව ඉගියක් රත්ගම ධම්ම ගවේෂක හිමියන් සිදු කරලා තිබුණා කියන කාරණයත් මේ වෙලාවේ මතක් කරන්න ඕන. ඒත් එක්කම වේළුවනාරාමය පිළිබඳව අපි අධ්‍යයනය කළා. බුදුන් වහන්සේ උදෙසා වේළුවනාරාමය පූජා කොට ඇත්තේ මගධේශ්වර බිම්බිසාර රජතුමා විසින්. එසේනම් එය මගධ රාජ්‍ය සීමාව තුළ පිහිටා තිබිය යුතු වෙනවා. මෙම ගවේෂණයේදී අපට පැහැදිලි වුණේ පූජ්‍ය රත්ගම ධම්මගවේෂී හිමියන් විසින් යෝජනා කරන මැණික් දෙන පුරාවිද්‍යා රක්ෂිත භූමිය වේළුවනාරාමය පිහිටි ස්ථානය වීමට බොහෝ දුරට ඉඩකඩ තිබෙන බව. මේ පිළිබඳව අපි දැනට අධ්‍යයන කටයුතු හමාර කරලා නැති නිසා මේ පිළිබඳව තව ගවේෂණ කටයුතු සිදු කළ යුතුයි. ඒත් එක්කම ඉන්ද්‍රසාල ගුහාව සම්බන්ධව අපි අධ්‍යයනය කළා. ඉන්ද්‍රසාල ගුහාව පිහිටා තිබුණේ රජගහ නුවරට ආසන්නයේ බව සඳහන් වෙනවා. බලංගොඩ ආනන්ද මෛත්‍රී හිමියන් විසින් රචනා කරපු බුද්ධ චරිතය නැමැති ග්‍රන්ථයේ ඒ බව සඳහන් කරලා තියෙනවා. මෙය පචින නම් වූ නාගහෙළයට අයත් රජතුමාට අයත් වී තිබුණු භූමියක පිහිටා තිබුණු ගල්ලෙනක් බවත් එය පචින රජතුමාගේ බිසවක් විසින් බුදුන් වහන්සේ උදෙසා පූජා කළ බවත් පොතපතෙහි දක්වලා තියෙනවා. තමාගේ ආයුෂ අවසන් බව දැනගත් ශක්‍රයා බුදුන් හමු වීමට මෙම ඉන්ද්‍රසාල ගුහාවට පැමිණි බවත් මෙහිදී බුදුන් විසින් එතුමන්ට සක්කපඤ්ඤ සූත්‍රය දේශනා කළ බව සඳහන් වෙනවා. ත්‍රිපිටකයේ දීඝනිකායේ සක්කපඤ්ඤ සූත්‍රයේ මෙන්න මේ වගේ සඳහන් වෙනවා. මෙහි පාලි පිටපතේ සඳහන් වෙන්නේ පාචීනතෝ රාජගහස්ස කියලා. එය සිංහලයට පරිවර්තනය කරලා තියෙන්නේ රජගහ පුරයට පෙරදිග කියන අදහස. ත්‍රිපිටකයේ සිංහල පරිවර්තනය දෝෂ සහිත බවත් පාචීනතෝ රාජගහස්ස යනු රජගහ පුරයට පෙරදිග යන අර්ථය නොවන බවත් එයින් අදහස් වෙන්නේ පචින රජතුමාගේ රජගෙදර යන අදහස බවත් මේ පිළිබඳව අධ්‍යයනය කොට ඇති අරිය කම්මට්ටාන ගවේෂක කණ්ඩායම පෙන්වා දී තිබෙනවා. අපද ඒ නිගමනය නිවැරදියි පිළිගන්නවා. මේ සම්බන්ධව කරුණු ඉදිරිපත් කරන අරිය කම්මට්ටාන ගවේෂක කණ්ඩායම පචින රජමාලිගාව ලෙස ඉදිරිපත් කරන ස්ථානය නිවැරදි බව අපගේ ගවේෂණය තුළින්ද පැහැදිලි වුණා. නමුත් එම ස්ථානයේ පිහිටි ඉන්ද්‍රසාල ගුහාව තවම අපට සනාථ කරගන්න හම්බුනේ නැහැ. ඒත් එක්කම නාලන්දා නුවර සම්බන්ධව අපි අධ්‍යයනය කළා. අප විසින් සිදු කරගෙන යන ගවේෂණ ප්‍රතිඵල වලින් සනාථ වුණේ
එවකට මගධ රාජධානියේ නාලන්දා නුවර යනු වර්තමානයේදීද නාලන්දා ලෙස හඳුන්වන ප්‍රදේශය බව බුද්ධ කාලයේදී වාසය කරපු නිගණ්ඨනාථ පුත්ත වාසය කොට ඇත්තේ නාලන්දා ප්‍රදේශයේ බව සඳහන් වෙනවා. නමුත් ඒ පිළිබඳව අපි වැඩිදුර ගවේෂණය කළ යුතුයි. ඊළඟට මම එන්නම් අංග ජනපදයට. ත්‍රිපිටකයේ දීඝනිකායේ චම්පේයක බ්‍රාහ්මණ ගහපතිකා මෙන්න මේ වගේ සඳහන් කරලා තියෙනවා. ඒ සිංහල පරිවර්තනයේ අවශ්‍ය කොටස් මම උත්සාහගෙන ඔබට සඳහන් කරන්නම්. භාග්‍යවතුන් වහන්සේ 500ක් පවන වූ මහත් භික්ෂු සංඝයා වහන්සේ සමග අඟුරු රටෙහි හැසිරෙන කල චම්පානුවරට වැඩියෝය කියලා. ඒ අනුව පැහැදිලි වෙනවා මේ චම්පානුවර පීඨායතේ අංග රටේ කියන කාරණාව. ඒ පිළිබඳ සඳහනක් බලංගොඩ ආනන්ද මෛත්‍රී හිමියන්ගේ බුද්ධ චරිතය නැමැති ග්‍රන්ථයේ සඳහන් කරලා තියෙනවා. මගධ ජනපදයේ පීඨා තිබී ඇත්තේ දඹුල්ල සහ මාතලේ අතර වන කලාපයක කියන කාරණේ සම්බන්ධව අපි කතා කළා. චම්පා නදිය ලෙස හඳුන්වලා තියෙන්නේ වර්තමාන අඹංගඟ කියන කාරණේත් අපි දැනුවත්. ගංගා නදිය කියලා කියන්නේ මහවැලි ගඟට. ඒ අනුව අංග ජනපදය මගධ ජනපදයට නැගෙනහිර දිශාවෙන් අඹංගඟ සහ මහවැලි ගඟ අතර කලාපයේ පීඨා තිබූ බවට අපට අනුමාන කරන්න පුළුවන්. ඒත් එක්කම අංග ජනපදයේ අගනුවර වූ චම්පාපුරයේ පීඨා තිබී ඇත්තේ අඹංගඟ සහ මහවැලි ගඟ එකතු වන ස්ථානයට ආසන්නයේ බව අපට පැහැදිලි වෙනවා. බලංගොඩ ආනන්ද මෛත්‍රී හිමියන් විසින් රචනා කරපු බුද්ධ චරිතය නැමැති ග්‍රන්ථයේ කජංගල සම්බන්ධව මෙන්න මේ වගේ සඳහනක් තියෙනවා. කජංගල කියලා කියන්නේ අංග ජනපදය තුල පිහිටා තිබූ ග්‍රාමයක්. ඒ අනුව කජංගල යනු අංග ජනපදයේ නැගෙනහිර අන්තයේ පිහිටා තිබූ ප්‍රදේශයක් බව අපට වැටහෙනවා. මෙම ප්‍රදේශය මේ වන විට වස්ගමුව ජාතික වනෝද්‍යානය පිහිටි ප්‍රදේශය තුල පවතින බව අපේ ගවේෂණය තුළින් අපි සනාථ කරගත්තා. ඒත් එක්කම බුද්ධ චරිතය නැමැති ග්‍රන්ථයේ අංගුත්තරාපදනෝව සම්බන්ධවත් මෙන්න මේ වගේ සඳහනක් තියෙනවා. අප කළ ගවේෂණයට අනුව අනාවරණය වුණේ අංග ජනපදයට අයත්ව තිබූ අංගුත්තරාපදනෝව ඇතුළු සැලකිය යුතු ප්‍රදේශයක් මේ වන විට වස්ගමුව ජාතික වනෝද්‍යානයේ පිහිටි ප්‍රදේශය තුල පවතිනවා කියන කාරණේ. ඒ රට මැදින් ගලා යන ගංගාව ලෙස හඳුන්වලා තියෙන්නේ අදටත් වස්ගමුව වනෝද්‍යානය තුල ඇති උතුරු මැද සහ මධ්‍යම පළාත් මායිම් ලෙස සලකන මහවැලි ගඟේ අතු ගංගාව. මම කලිනුත් සඳහන් කරපු විදිහට මෙම 12 මහා ජනපද පිහිටි ස්ථාන මුළුමනින්ම සනාථ කරගත හැක්කේ එම එක් එක් ජනපදයේ තුල පිහිටියායයි මූලාශ්‍රවල සඳහන් වන ග්‍රාමයන් සහ අනිකුත් වැදගත් ස්ථාන සැලකිය යුතු ප්‍රමාණයක් තහවුරු කර ගැනීමෙන් පසුව බව නැවත නැවත මම ඔබට මතක් කරන්න ඕනේ. එම නිසා මෙම ගවේෂණ කටයුතු ඉදිරියටත් කරගෙන යන්න අපි බලාපොරොත්තු වෙනවා. අලුතින් ලබා ගන්නා තොරතුරු ඉදිරි වැඩසටහන් තුලින් ඔබ වෙත ගෙනීමට අපි බලාපොරොත්තු වෙනවා. තුන්වෙනිව අපි කාශි ජනපදය සම්බන්ධව බලමු. 12 මහා ජනපද අතුරින් සමෘද්ධිමත්ව බැබළුණු තවත් ප්‍රදේශයක් ලෙස කාශි ජනපදය හඳුන්වලා තියෙනවා. මේ කාශි ජනපදය කසී රට ලෙසත් හඳුන්වලා තියෙනවා සමහර මූලාශ්‍රවල. බලංගොඩ ආනන්ද මෛත්‍රී හිමියන් විසින් රචනා කරපු බුද්ධ චරිතය නැමැති ග්‍රන්ථයේ කාසි රට පිළිබඳව මෙන්න මේ වගේ සඳහනක් යොදලා තියෙනවා. මෙම ග්‍රන්ථයේ දක්වා ඇති පරිදි අශ්වක ජනපදයත් කෝසල ජනපදයත් යම් යම් කාලවකවානුවලදී කාශි ජනපදයට අයත්ව පැවතිලා තියෙනවා. එසේනම් අශ්වක ජනපදය සහ කෝසල යන ජනපද දෙකම කාශි ජනපදයේ යාබද ප්‍රදේශ විය යුතු බවට අපගේ ගවේෂණය තුළින් අපි තහවුරු කරගත්තා. ඒත් එක්කම අපේ ගවේෂණය තුළින් ලද ප්‍රතිඵල අනුව කාශි කියලා කියන්නේ කෝසල සහ අශ්වක කියන ජනපද දෙකටම මැදි වුණු ප්‍රදේශයක් බව අපි හඳුනාගත්තා. නමුත් ඉන්දියාවේ පිහිටි 12 මහා ජනපද ලෙස සලකුණු කර ඇති ස්ථාන පරීක්ෂා කිරීමේදී වැටහි ගියේ මෙම ජනපද තුන එකිනෙකට ළඟින් පිහිටපු ජනපද තුනක් ලෙස සටහන් කර නොමැති බවත් ඒවා දුරින් පිහිටි ස්ථාන තුනක සලකුණු කර ඇති බව.
ඒ අනුව මූලාශ්‍රවල සඳහන් වී ඇති පරිදි මේ ජනපද එක්ව පාලනය කිරීමට හැකියාවක් නැති බවත් මේ අනුව අපිට වැටහි ගියා. ඒ අනුව ඉන්දියාවේ 12 මහා ජනපද ලෙස සලකුණු කළ සිටියම දෝෂ සහිත බව ඔබටත් වැටහෙනවා ඇති. ඊළඟට අපි කසීරට පිහිටි බර්ණස් නුවර සම්බන්ධව අධ්‍යයනය කළා. කසී ජනපදයේ අගනුවර බර්ණස් නුවර ලෙස තමයි සඳහන් වෙන්නේ. ඒ බව බලංගොඩ ආනන්ද මෛත්‍රී හිමියන්ගේ බුද්ධ චරිතය නැමැති ග්‍රන්ථයේ සඳහන් කරලා තියෙනවා. බුදුන් වහන්සේ ප්‍රථම ධර්මදේශනාව පස්වග මහණුන්ට පැවැත්වුවේ බර්ණස් නුවර මිගදායේ පිහිටි ඉසිපතනාරාමේදී බව තමයි සඳහන් වෙන්නේ. ත්‍රිපිටකයේ සූත්‍ර පිටකයේ ධම්මචක්කප්පවත්තන සූත්‍රයේ මෙසේ ඒ කාරණය දක්වලා තියෙනවා. ඒ සිංහල පරිවර්තනයේ අවශ්‍යතම ඔබට උපුට අරගෙන කියන්නම්. භාග්‍යවතුන් වහන්සේ බරණැස සමීපයේහි මිගදාය නම් වූ ඉසිපතනාරාමයේහි වැඩවසන සේක. අපේ ගවේෂණය තුළින් ලබාගත් ප්‍රතිඵල අනුව අපි තහවුරු කරගත්තා බරණැස් නුවර ඉසිපතනාරාමය කියලා කියන්නේ ඉසින් බැස්සගල කියලා හඳුන්වන ස්ථානය බවට, මෙම ස්ථානය බරණැස පිහිටි ඉසිපතනාරාමය බවට මීවන පලානේ ශ්‍රී ධම්මාලංකාර හිමියන් සහ විදුලි ඉංජිනේරු සිසිර පෙරරා මහතා යෝජනා කරලා තියෙනවා කියන කාරණයත් මේ අවස්ථාවේදී සඳහන් කරන්න ඕනේ. හතරවෙනියට අපි කෝසල ජනපදය සම්බන්ධව ගවේෂණය කරලා ලබාගත් ප්‍රතිඵල ඔබට ඉදිරිපත් කරන්නම්. බුදුන් වහන්සේ ඉසිපතනාරාමයේදී සිදු කරපු ප්‍රථම ධර්මදේශනාවෙන් අනතුරුව බිම්බිසාර රජතුමා හමු වීමට මගධයට වැඩම කරන අවස්ථාවේදී බුදුන් වහන්සේ කෝසල ජනපදය හරහා ගමන් කළ බවද, එහිදී කප්පාසික වනයේදී වග්ගවද්දිය කුමාරවරුන් මුණගැසුණු බවද පූජාවලියේ දක්වලා තියෙනවා. ඒ බව මයුරපාද පරිවේනාධිපති බුද්ධ පුත්‍රයන් වහන්සේ විසින් වර්ෂ 1809ත් 1818ත් අතර කාලය තුල රචනා කරන ලද පූජාවලිය මුල් කෘතිය ආධාරයෙන් පඬිත කිරියල්ලේ ඥානවිමල නාහිමියන් විසින් සංස්කරණය කොට වර්ෂ 1951 දී මුද්‍රණය කළ ග්‍රන්ථයේ වේළුවනාරාම පූජා කතාහි 224 වන පිටුවේ මෙන්න මේ වගේ සඳහන් කරලා තියෙනවා. මෙම අවස්ථාවම දීපවංශයේ කෙටියෙන් දක්වලා තියෙනවා. චන්ද්‍රදාස කහඳවාරච්චි මහතා විසින් පාලි දීපවංශය ආධාරයෙන් සම්පාදනය කරන ලද සිංහල දීපවංශය නැමැති කෘතියේ 36 වන පිටුවේ මෙන්න මේ වගේ සඳහන් වෙනවා. ඒ අනුව කෝසල ජනපදයේ පිහිටා තිබූ කප්පාසික වනය කාශි සහ මගධ යන ජනපද දෙක යා කරන මාර්ගයේ පිහිටා තිබිය යුතු වෙනවා. ඒ අනුව ගත්කල දැනට බර්ණැස් නුවර ඉසිපතනාරාමයේ ලෙස තහවුරු කරගත් මැදවච්චය සින්බැස්ස ගලත් මගධයේ රජගහනුවර ලෙස තහවුරු කරගත්ත දඹුල්ල ප්‍රදේශයත් අතර කෝසල ජනපදය පිහිටා තිබිය යුතු වෙනවා. මෙම ප්‍රදේශය මැදවච්චය සහ දඹුල්ල අතරමැති කලාපයේ පිහිටා ඇති නිසා අප කෝසල ජනපදය ලෙස සොයාගත් ස්ථානය නිවැරදි බව තහවුරු වෙනවා. නමුත් ඉන්දියාවේ පිහිටි 12 මහා ජනපද ලෙස සලකුණු කර ඇති ස්ථාන පරීක්ෂා කිරීමේදී වැටහි ගියේ මූලාශ්‍රවල සඳහන් වෙලා තියෙන ආකාරයට කසීරට ඉඳලා මගධයට ගමන් කරන අතරතුර කෝසල දේශය පසු කරන්න බැහැ කියන කාරණාව. එය ලකුණු කරලා තියෙන්නේ වෙනත්ම දිශාවක. ඒ අනුව ඔබට නැවතත් පැහැදිලි වෙනවා ඉන්දියාවේ සලකුණු කර ඇති 12 මහා ජනපද දෝෂ සහිත බව. ඒත් එක්කම අපි සැබත් නුවර පිළිබඳවත් අධ්‍යයනය කළා. පඬිත කිරියල්ලේ ඥානවිමල නාහිමියන් විසින් සංස්කරණය කළ ග්‍රන්ථයේ 337 වන පිටුවේ ශ්‍රාවස්තිපුරය පිළිබඳව මෙන්න මේ වගේ සඳහනක් කරලා තියෙනවා. එහි සඳහන් වෙන්නේ කාසි සහ කෝසල කියන ජනපද වාසීන්ගෙන් සැබත් නුවර නිතර පිරී පවතිනවා කියන කාරණය.
ඉන් තහවුරු වෙනවා මේ සවැත් නුවර පිහිටා තිබී ඇත්තේ කාසි සහ කෝසල යන ජනපද දෙක අතර බව. කෝසල ජනපදය තුල පිහිටියායයි මේ වන විට සහතික කරගෙන තියෙන වර්තමාන අනුරාධපුර පූජා නගරයට ආසන්නයෙන් දුම්රිය පොලක්, බස් නැවතුම් පොලක්, පාසලක්, රෝහලක් වැනි වූ සියලුම මූලික පහසුකම් වලින් යුත් ශ්‍රාවස්තිපුර යනුවෙන් නගරයක් පවතිනවා. මේ දැක්වෙන්නේ ශ්‍රාවස්තිපුර දුම්රිය ස්ථානයේ ඡායාරූපයක්. අපි දන්නවා බුදුන් වහන්සේව රජගහ නුවරදී හම්බ වුණු අඬේපිටු සිටුතුමා තුමන් වාසය කරපු සවැත් නුවරට ගිහිල්ලා බුදුන් වහන්සේ උදෙසා ජේතවනාරාමය නිර්මාණය කළ කාරණය. ඉන්පසු සවැත් නුවරට බුදුන් වහන්සේ වඩින්න ආරාධනා කරපු අඬේපිටු සිටුතුමා උන්වහන්සේ වඩින මග ආරාම ඉදිකලා කියන කාරණය බෞද්ධ ග්‍රන්ථවල සඳහන් කරලා තියෙනවා. ඒ බව පඬිත කිරියල්ලේ ඥානවිමල නාහිමියන් විසින් සංස්කරණය කොට මුද්‍රණය කළපු ග්‍රන්ථයේ 337 වන පිටුවේ මෙන්න මේ වගේ සඳහන් වෙනවා. ඒ අනුව පැහැදිලි වෙන්නේ අඬේපිටු සිටුතුමාට බුදුන් වහන්සේ හම්බ වුණු රජගහ නුවර සීතනම් වෙනෙහි ඉඳලා සවැත් නුවරට දුර යොදුන් 45ක් බව. මෙම දුර ප්‍රමාණයද මෙම ගවේෂණය හරහා අප විසින් රජගහ නුවර ලෙස හඳුනාගත් දඹුල්ල ප්‍රදේශයේ සිට වර්තමාන ශ්‍රාවස්තිපුරය ලෙස හඳුනාගත් ප්‍රදේශය අතර දුර සමග ගලපලා බැලුවම ගැලපෙන බව තහවුරු වුණා. ඒ කියන කාරණයත් සමගම අපි පුරාවිද්‍යා සාක්ෂි කිහිපයක් ඉදිරිපත් කරන්නම් ශ්‍රාවස්ති නුවර පිළිබඳව. වර්තමානයේ අනුරාධපුරය ලෙස හැඳින්වෙන ප්‍රදේශය ආශ්‍රිතව වැඩිපුරම පුරාවිද්‍යා කැණීම් ප්‍රමාණයක් සිදු කර ඇති පුරාවිද්‍යා ගවේෂක ආචාර්ය ශිරාන් දරණියගල මහත්මයා විසින් අනුරාධපුරයේ ඇතුළු නුවරට අයත් ප්‍රදේශයක සිදු කරන ලද කැණීමකින් සොයාගත් බ්‍රාහ්මීය අක්ෂර සහිත වළං කැබැල්ල සහ එය පිහිටා තිබූ පාෂාණ ස්තරය ක්‍රිස්තු පූර්ව 9 සියවසට පමණ අයත් වෙනවා කියලා තීරණය කරලා තියෙනවා. කාබන් කාල නිර්ණය අනුව සනාථ කරගෙන ඇති පරිදි මෙහිදී හමු වුණු පුරාවිද්‍යා සාධක බුදුන් සමයටත් වඩා සියවස් 4ක් පමණ පැරණි බව අපට වැටහෙනවා. ඒත් එක්කම අනුරාධපුර නගරයෙන් පිට තදාසන්න ප්‍රදේශවල සිදු කර ඇති කැණීම් වලින් ලැබෙන ප්‍රතිඵල වලින්ද එම ප්‍රදේශයේ පෞරාණිකත්වය ක්‍රිස්තු පූර්ව 9 වන සියවස දක්වා විහිදේයයි කැලණිය විශ්වවිද්‍යාලයේ පුරාවිද්‍යා පශ්චාත් උපාධි ආයතනයේ අංශාධිපති පුරාවිද්‍යා ගවේෂක මහාචාර්ය රාජ් සෝමදේව මහත්මයා ප්‍රකාශ කරලා තියෙනවා. ඒ අනුව වර්තමානයේ අනුරාධපුරයයි හඳුන්වන ප්‍රදේශය හා ඒ අවට ප්‍රදේශයන් බුදුන් දවස වන විටත් ඒ කියන්නේ ක්‍රිස්තු පූර්ව 6 වන සියවස වන විටත් ජනාවාස වී තිබූ බව පැහැදිලි වෙනවා. මෙම ප්‍රදේශය ශ්‍රාවස්තිපුරයේ පැවති ප්‍රදේශයේ බව අප විසින් ගවේෂණය තුළින් අනාවරණය කරගනු ලැබුවා. ඒත් එක්කම පූර්වාරාමය පිළිබඳවත් අපි අධ්‍යයනය කළා. ත්‍රිපිටකයේ දීඝනිකායේ අග්ගඤ්ඤ සූත්‍රයේ මෙන්න මේ වගේ සඳහන් වෙනවා. එහි අවශ්‍ය තැන් මම උපුටා අරගෙන ඔබට කියන්නම්. භාග්‍යවතුන් වහන්සේ සවැත් නුවර නිසා මිගාර මාතු පාසාද නම් වූ පූර්වාරාමයේහි වැඩවසන සේක. එයට අනුව බුදුන් වහන්සේ වැඩ සිටි බවට සැලකෙන පූර්වාරාම විහාරය පිහිටා තිබිලා තියෙන්නේ ශ්‍රාවස්තිපුර, ඒ කියන්නේ සවැත් නුවර ආශ්‍රිත බව අපිට වටහා ගන්න පුළුවන්. මූකලංගම්මේ පඤ්ඤානන්ද හිමියන් විසින් යෝජනා කරපු ස්ථානය සැබවින්ම බුදුන් වහන්සේ වැඩ සිටි පූර්වාරාමය විදිහට අපේ ගවේෂණය තුලිනුත් අපි සනාථ කරගන්නු ලැබුවා. ඒත් එක්කම ජේතවනාරාමය පිළිබඳවත් අපි ගවේෂණය කළා. ජේතවනාරාමය පිහිටලා තියෙන්නේ සවැත් නුවර බවත්, එය බුදුන් උදෙසා පූජා කරලා තියෙන්නේ සුදත්ත හෙවත් අනේපිඬු සිටුතුමා බවත් පුරාණ පොත්පත්වල දක්වලා තියෙනවා. ඒ බව කිරියල්ලේ ඥානවිමල හිමියන් විසින් සංස්කරණය කොට මුද්‍රණය කරපු ග්‍රන්ථයේ 331 වන පිටුවේ මෙන්න මේ වගේ සඳහන් වෙනවා.
ඒ අනුව අපට පැහැදිලි වෙනවා ජේතවනාරාමය පිහිටා තිබිය යුත්තේ ශ්‍රාවස්තිපුර වන අතර එය පූර්වාරාමයට නොදුරු ස්ථානයක පිහිටා තිබිය යුතුයි කියන කාරණය. මොකද පූජාවලියේම තවත් තැනක සඳහන් වෙනවා ජේතවනාරාමය පිහිටා තිබී ඇත්තේ පූර්වාරාමයට නොදුරු ස්ථානයක කියන කාරණය. මේ කාරණා සියල්ල ගැලපූ කල එකල අනේපිඩු සිටුතුමා විසින් බුදුන් වහන්සේට පූජා කළ ජේතවනාරාමයේ යනු වර්තමානයේද එම නමින්ම බෞද්ධයන්ගේ පිදුමට ලක්වන අනුරාධපුර පුදබිමෙහි පිහිටා ඇති ජේතවනාරාමය හා ඒ අවට පරිසරයේ ඇති නටබුන් කලාපය බව අප විසින් තහවුරු කරගනු ලැබුවා. මේ කාරණයත් රත්ගම ධම්මගවේෂී හිමියන් විසින් සඳහන් කරලා තියෙනවා කියන කාරණයත් මේ අවස්ථාවේදී මතක් කරන්න ඕනේ. ඉතිරි ජනපද සම්බන්ධව අපි තවත් වැඩසටහනකින් කතා කරමු.